කොහොමද ළමයි? ඔන්න ඉතින් අදත් මං ආව තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන. ක්‍රේප් කඩදාසි නැති වෙලාවට ගෙදර තියෙන දෙයකින් ඒ වගේ පෙනුමක් අරගෙන කොහොමද අපි නිර්මාණයක් කරගන්නේ? අන්න ඒ වගේ කරපු ලස්සන මලක් තමයි මේ වීඩියෝ එකේ ඔයගලන්ට පේන්නේ. අපි බලමු මේ නිර්මාණය කරන්න මොනවද ඕන වෙන්නේ කියලා. මෙන්න මේ වගේ රවුමක් ඕන වෙනවා. ඒ වගේම සයිසස් දෙකකින් මේ විදිහට පෙති හැඩයට කපාගත්ත කොටස් 8ක් මං අරගත්තා. එක සයිස් එකකින් කොටස් 8ක් අරන් තියෙනවා. ඉතින් මේ මල මම කලින් වීඩියෝ එකේ කරලා තියෙන මල මම ඒක ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඉතින් අපිට ඒ වගේම ඕන වෙනවා කතුරක් සහ ගම් එකක්. අපි බලමු කොහොමද මේ නිර්මාණය කරන්න කියලා. මම අද මේකට භාවිතා කරලා තියෙන ඔයිල් පේපර්ස්. මෙන්න මේ විදිහට අපිට මේ පෙති ඔක්කොම මේ වගේ නමා ගන්න ඕනේ දෙපැත්තට. ගොඩක් හීනියට නමන තරමට ලස්සනයි. ඒ වගේ අපි පෙති ඔක්කොම මං අරගත්ත පෙති ඔක්කොම ටික මේ වගේ නමා ගන්න ඕනේ. මේක ඩිමයි කොළ වලින් ගොඩක් ලස්සනයි. ඩිමයි කොළ වලින් ලස්සනට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට අපි ඒ පෙති ඔක්කොම ගොඩක් පුංචියට නමනවා. මේ කොළේ පොඩි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. පොඩි වුණ තරමට මේ මල ලස්සනට එනවා. ඊට පස්සේ අපි මේ මලේ පෙත්ත මේ විදිහට දිග අරගන්නවා. මේ විදිහට නමලා ඉවර වෙලා ආපහු අපි පෙති ටික දිග අරිනවා. ඒ වගේම අනිත් පෙති හැම එකක්ම ඒ වගේ අපි නමා ගන්න ඕනේ. මම අද මේ මල හදන්න සයිසස් දෙකකින් පෙති අරන් තියන්නේ. ඒ වුණාට ඔයගලන්ට පුළුවන් මේක සයිසස් 3කින් 4කින් උනත් පෙති අරගෙන හදාගන්න. එහෙම හදනකොට තවත් ගොඩක් ලස්සනයි. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ පෙති ඔක්කොම නමලා ඉවර වෙලා මෙන්න මේ වගේ හදාගෙන තියෙනවා. මේක සයිස් එකක්, මේ අනිත් සයිස් එක. ඊළඟට මම ඔයාලට පොඩි ටිප් එකක් කියලා දෙන්නම්. අපි ඕනම මලක් හදනකොට, කෘතිම මලක් හදනකොට ඒක ස්වභාවික පෙනුම රැකගෙන ඒ දේ කරන්න මෙන්න මේක භාවිතා කරලා බලන්න. අපි ඉස්සලා මල් පෙත්ත අරගෙන ඒක යටපැත්තෙන් පොඩි කැපුමක් දාගන්නවා. මෙන්න මේ විදිහට කපාගෙන ඊට පස්සේ ඒ කපපු කොටස් දෙක ක්‍රොස් වෙන විදිහට තියලා අපි අර කපාගත්ත රවුමේ අලවන්න ඕනේ. ඒ විදිහට මේ වීඩියෝ එකේ ඔයගලන්ට පේන විදිහට මේ ක්‍රොස් වෙන විදිහට මේක තියාගත්තාම අපේ පෙත්ත උඩට ඉස්සිලා හිටිනවා. එතකොට ඇත්තම මලක් වගේ තමයි අපිට මේක පේන්නේ. හරි. අපි දැන් මේ මල් ටික ඔක්කොම මල් පෙති ටික ඔක්කොම අලව ගන්න තමයි යන්නේ. මෙන්න මේ විදිහට ගම් ගාගෙන පෙති ඔක්කොම ටික අපි අලව ගන්න තමයි යන්නේ. මේ ටික තමයි වැඩේ ලස්සනම කොටස. හරි ලේසි. ඉක්මනට මේ මල් පෙති ටික අලවගෙන යන්න තියෙන්නේ. අපිට අපේ ඔෆිස් එකේදී අපේ ගෙදර ෆන්ක්ෂන් එකකදී ඕනම දෙයකදී ඉක්මනට කරගන්න පුළුවන් ලේසිම මලක් මේකත්. මේ දවස්වල ගොඩක් වියදම් අධිකයිනේ. ඉතින් අපිට ගන්න පුළුවන් ගොඩක් මිල අඩු කොළ වර්ග වලින් මේක කරගන්න පුළුවන්. අපිට ක්‍රේප් ඕනෙත් නැහැ. සවුකොළ වලින්, ඔයිල් පේපර්ස් වලින්. හැබැයි විශේෂම කියන්න ඕනේ මේක ඩිමයි කොළ වලින් කරනකොට තමයි ගොඩක්ම ලස්සනට ගොඩක් මේ මල ඉන්නේ. ඩිමයි කොළ ටිකක් හයියිනේ. ඒ නිසා ඩිමයි කොළෙන් කරනකොට ගොඩක් ලස්සනයි. මම ඩිමයි කොළ වලින් කරපු එකකුත් ඔයගලන්ට බලන්න මේකට ඇඩ් කරලා තියෙන්නේ. ඒ වගේ මතක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම ඩිසයින් මගේ YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඉතින් අපිට තියෙන තාමත් මේක අලවන්න තමයි. මේ පෙති ඔක්කොම ඉවර වෙනකම් මේක අලවන්න බෑ. ඉතින් එහෙම අලව ගන්නකොට අපි මේ පෙති ටික පිළිවෙලට අලව ගන්න ඕනේ. එක ගොඩේ වෙන්නෙත් නැති වෙන්න, එක උඩ එක වෙන්නෙත් නැති වෙන්න, පෙත්තක් අතරින් පෙත්තක් පේන විදිහට අර මල්වල තියෙන්නේ. අන්න ඒ වගේ අලව ගන්න ඕනේ. එහෙම නැති වුණාම කැත වෙනවා. ඉතින් මම අතින් මේක පොඩ්ඩක් බ්ලා වෙලා ඉතින් මම මේකට තව පෙති ටිකක් ඇඩ් කරා. ඒ කියන්නේ 8ට වැඩි දැන් මෙතන පෙති අන්තිමට එනවා. මට ඒක බැලන්ස් කරගන්න බැරුව ගියා. ඉතින් මේක හදනකොට ඔයගොල්ලන් එක විදිහට එක පාට වලින් හදලා බලන්න. ඒක ගොඩක් ලස්සනයි. ඔන්න ඉතින් තව පෙති ටිකයි තියෙන්නේ. මේ අන්තිම ටික අලවන්නේ. ගම් ගාගෙන ලස්සනට මේ මල වල ඉවරලා ඔන්න දැන් හදන්නේ අපි ගම් පාට මල මේකට අලව ගන්න. ගම් ගාලා අනිත් පෙති පොඩි වෙන්න දෙන්න ලස්සනට ගානට මේක අලවන්න ඕනේ. නැත්තම් පෙති පොඩි වුණොත් කැත වෙනවා. ඊට පස්සේ අපි අතින් මේක පෙති ටික ලස්සනට එහෙම නමලා හදා ගන්න ඕනේ. ඉන්න තියෙනවා. ඉතින් අපි අද හදපු මල ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ගෙදර වැඩකදී වුණත් ඕනම දෙයකදී අපි අතින් හදපු මලක් තියෙනකොට කොච්චර ෂොක්ද. ඉතින් අනිවාර්යයෙන්ම try කරලා බලන්න. ඊළඟ වීඩියෝ එක මම වෙනස් විදිය නිර්මාණයක් තමයි අරන් ඉන්න හිතාගෙන ඉන්නේ.
ඒ වගේ මම මේකේ අන්තිමට ඩිමයි කොළ වලින් කරපු ලස්සන මල් ටිකක් ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඔයාලගේ අදහස් මට කමෙන්ට් එකකින් දාන්න. ඒක ගොඩක් මට වටිනවා. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් එන්නම්. බයි.